අපේ channel එක තාම subscribe කරලා නැත්නම් මේ රතු පාට subscribe button එක ඔබ අපිව subscribe කරන්න. තා එහා පැත්තෙන් තියෙන bell icon එක all කරොත් අපි දාන අලුත් වීඩියෝ එක notification එකක් ඕගලන්ට එන්න ගන්නවා. Welcome to the Lahan bro YouTube channel. මම අද ඕගලන්ට unbox කරන්න ගෙනල්ලා තියෙන්නේ හොඳම TV ඇන්ටනාවක්. මේක indoor TV ඇන්ටනාවක්. plug කර කර ඉන්න ඕනේ. හොඳ quality ඇන්ටනාවක් ඒ ආයතනය නම් කියන්නේ මේක ස්ටෑන්ඩඩ් ඇන්ටනාවක් UHF VHF FM ඔක්කොම අහු වෙනවා. මේක තමයි ඇන්ටනාව. මේක තමයි අන්බොක්ස් කරන්න යන්නේ. මේ ඇන්ටනාව කවය එක ඇතුළේ බැලුවොත් මේ ඇන්ටනාව මම කියනවා ඔයගලන්ට ප්ලග් කරන්න ඕනේ නැහැ කියලා. ටීවී එකේ ANT in කියන එකට ගහුවම ඇති. ඊට පස්සේ channel range එක තියෙනවා channel 5 12 21 58. ඊට මේ ඇන්ටනාව අපිට rotate කරන්න පුළුවන් අර නිකන් අර අනිත් ඇන්ටනා වලට වඩා හොඳට සිග්නල් උත් තියෙනවා කියනවා. මේක ගොඩාක්ම හදලා තියෙන්නේ අප්ස්ටෙයාර් හවුස් වල ඉන්නේ කියන්නේ නාගරික තට්ටු ගෙවල් වල ඉන්නේ. අන්න ඒ වගේ කට්ටිය තමයි හදලා තියෙන්නේ. මේක මම කියවන සැලකිය යුතුයි කියන එක. ගෙදරින් පිටත අවුට්ඩෝර් ඇන්ටනාවක් සවි කර ගැනීමට අපහසුනා පමණක් මෙම ගෘහස්ත ඉන්ඩෝර් ඇන්ටනාව භාවිතා කරන්න. මෙම ඇන්ටනාව විශේෂයෙන්ම නිර්මාණය කර ඇත්තේ තට්ටු නිවාස, කුලී නිවාස හා තාවකාලික නිවාසවල විසින ගෙදරින් පිටත ඇන්ටනාවක් සවි කර ගැනීමට අපහසු අය සඳහා පමණි. මේගොල්ලෝ ආයතන මේ විදිහට Google search නේ තියෙන්නේ. ඒ ආයතනයේ මම link එකත් යටින් දාලා තියෙන වීඩියෝ එකේ. මේක එච්චරයි තියෙන්නේ මෙහෙම බැලුවොත්. made in Sri Lanka by ඒගොල්ලෝ ආයතනයේ නම දාලා තියෙනවා. මම නම කියන්නේ මොකද මම ඒගොල්ලෝ ස්පොන්සර් කරද්දී ඒගොල්ලෝ නම කියන්නත් එපා කිව්වා. ඒගොල්ලෝ මේ නම නෙමෙයි ආයතනය ගන්න කියලා. මේක 6 month warranty තියෙන එකක්. ඊට පස්සේ ඉරි තැලීම් සහ බිඳීම් සඳහා වගකීම් නොලැබේ කියලාත් ගහලා තියෙනවා. හරි. එහෙනම් මේ අපේ ඉන්ඩෝර් ඇන්ටනාව අපි අන්බොක්ස් කරලා බලමු. මේක අන්බොක්ස් කරන්න ක්‍රම දෙකක් තියෙනවා. මෙහෙම ඇදලා අන්බොක්ස් කරන්නත් පුළුවන්. මේ මෙතන තියෙන සෙලෝ ටේප් එක ගලවලා අන්බොක්ස් කරන්නත් පුළුවන්. මම දැන් සෙලෝ ටේප් එක ගලවලා අන්බොක්ස් කරන්නේ අර විදිහට ගලවලා අන්බොක්ස් කරනවා. එහෙනම් මම දැන් අන්බොක්ස් කරගන්න. තව දෙයක් මතක් කරනවා. මේක රුපියල් 890කට අපිට මිලදී ගන්නත් පුළුවන්. මම මේ වෙබ් එකෙනුත් මම හිතන විදිහට මේ වෙබ් එකෙනුත් මේ ඇන්ටනාව මිලදී ගන්න පුළුවන්. හරි එහෙනම් අපි මේක අන්බොක්ස් කරලා බලමු. හරි මම මේක අන්බොක්ස් කරගත්තා. තව දෙයක් මතක් කරනවා මේ ඇන්ටනාව කඳුකර ප්‍රදේශ වලට ගොඩක් ගැලපෙනවා කියලා ඒ ආයතනයේ කියනවා. හරි එහෙනම් දැන් අපි මේක ටීවී එකට සෙට් කරලා බලමු. මම මේක දැන් අපේ මං ගාව තියෙන අලුත් නේ කියන්නේ ස්මාර්ට් ටීවී එක නෙමෙයි සෙට් කරන්නේ. මගේ පරණ ටීවී එකක් තියෙනවා ස්ටෝර් රූම් එකේ දාලා. ඒ ටීවී එක මම අරන් තියෙන මගේ රූම් එකකට. ඒක තමයි මම අද සෙට් කරන්නේ. මම මේක ගන්න ප්‍රධාන හේතුව තමයි මේ ඇන්ටනාව අතර මගේ තියෙන කනෙක්ෂන් ටීවී එකක් පියෝ ටීවී හින්දා මම මේක ගලවන්නේ මම මේකට ගහනවා පරණ ටීවී එකට. තව ඒකයි ඒ ටීවී එකේ දැන්ට තියන්න පුළුවන් අරක වෝල් එකේ මේ ගහලා තියෙන ඉඳ අර ටීවී එක මේක එල්ලන්න තැනක් නැති හින්දා තියන්න බෑ ඒක උඩ. ඕගලන්ට මේක හදාගන්න පුළුවන් තියාගන්න. මේ විතර එල්ලන්නත් කැලක් මම දැක්ක තියෙනවා මේ හරියේ. ඉතින් ඕන හදාගෙන ගන්නත් පුළුවන්. හරි එහෙනම් අපි මේ ඇන්ටනාව ටීවී එකට ගහලා බලමු. හරි දැන් මම මේ ඇන්ටනාව මෙන්න මෙහෙම ගහගත්තා. මේක තමයි මගේ පරණ ටීවී එක මේ ස්ටෝර් රූම් එකේ දාලා තියෙන. හරි එහෙනම් අපි ටීවී එක ඔන් කරලා බලමු. දැන් මේ දෙරණ මම දාලා තියෙන්නේ මම ඒකට සවුන්ඩ් එක අඩු කරනවා. හරි ඕගලන්ට පේනවා ඉතින් කොච්චර ක්වොලිටිද කියලා. සවුන්ඩ් උත් ඔක්කොම හොඳට ක්වොලිටි ඇහෙනවා. එච්චර ක්වොලිටි ගොඩාක් තියෙනවා මේ ඕගලන්ට හොඳ ක්වොලිටි එකක් පෙන්නනවා. ඕගලන්ට යන වෙනවා වගේ පෙයි. මේ පොඩ්ඩක් ඔය කැම් එකෙන් අල්ලද්දි තමයි ටීවී එකට හිම වෙනවා. ගොඩක් channel තියෙනවා. මම දැන් මේක දාන්නම්කො බලන්න එක පොඩ්ඩක් අර හැදුවාට පස්සේ මෙහෙම ක්ලියර් කරලා දැන් මම උස්ස පහත් කරන්න පුළුවන් මේ channel එක ඇන්ටනාව මෙහෙම උඩට පහත් කරන්න පුළුවන්. අද මට ඔයගලන්ට මේක තමයි කියලා දෙන්න ඕනේ මේ අන්බොක්ස් කරන්න. හරි මේ වගේ අලුත් වීඩියෝ